ඔබේ නිවසේ වතුර ෆිල්ටරයත් මේ වගේ කොළ පාට වෙලා දිලීර බැඳිලාද? නැත්තම් වතුර බෝතලේ ඇතුළෙත් මේ වගේ දේවල් දැකලා තියෙනවද? මේකට ප්‍රධාන හේතුව හිරු එළියට සහ තාපයට නිරාවරණය වීම. මේ නිසා ඔබේ වතුර ෆිල්ටරය විෂ බීජ ගබඩාවක් වෙන්න පුළුවන්. නොපෙනෙන අනතුර ගොඩක් වැඩි. ප්ලාස්ටික් බෝතලයකින් මයික්‍රෝ ප්ලාස්ටික් අංශු ලක්ෂ ගාණක් වතුරට නිදහස් වෙන බව ඔබ දන්නවද? ඒවා ඔබේ රුධිරයේ තැන්පත් වෙලා හාර්ට් ඇටැක්, කොලෙස්ටරෝල් වගේ ලෙඩ රෝග වලට හේතු වෙනවා. ඒ වගේම ජලයේ වටිනා ඔක්සිජන් ප්‍රමාණයත් නැති කරලා දානවා. මෙන්න ඒ වෙනුවෙන්ම සැකසූ ලෝකයේ පළමු පේටන්ට් බලපත්‍රය සඳහා යොමු කළ විද්‍යාත්මක විසඳුම. UV ආරක්ෂිත ආවරණය. විශේෂ UV ආරක්ෂණ කවරයෙන් හිරු එළිය නවත්තනවා. ඒ වගේම ඇන්ටි බැක්ටීරියල් සෝන් එක පැය 24 පුරාම ක්‍රියාත්මක වෙලා අලුතින් හැදෙන බැක්ටීරියා පවා නසනවා. මිලිලීටර් 250 ඉඳන් ලීටර් 19 දක්වා ප්ලාස්ටික් සහ වීදුරු හැම බෝතලයකට හැම පානයකට මේ යොදා ගන්න අපි අපේක්ෂා කරනවා. මේ මගින් ඔබට පිරිසිදු ඔක්සිජන් පිරුණු නිරෝගී පානීය ජලයක් ලැබෙනවා. නමුත් මේ හඳුන්වා දීමක් වගේම විවෘත අලෙවි කරන පරීක්ෂණයක්. මේ නව නිෂ්පාදනයට ඔබේ වටිනා අදහස්, යෝජනා සහ ඇනවුම් අපි බලාපොරොත්තු වෙනවා. නිරෝගී හෙට දවසක් ගැන හිතා අදම ඔබේ අදහස අපිට කියන්න. WhatsApp, email හෝ වෙබ් අඩවිය හරහා අපව අමතන්න.